අපි අවධානය යොමු කරමු මව්බිම් පුවත්පතට. මේ බොහොම අරුම පුදුම තැනක් මහගෙවල් ගැන අහලා තියෙනවානේ නේ. මහා ගෙදර කවුද අහලා නැත්තේ? අපි කියන්න හදන්නේ ඔරලෝසු මහා ගෙදර ගැන. වැඩි දෙනා නොදන්න පුදුමත් හිතෙන ලංකාවේ ලොකුම ඔරලෝසු මහා ගෙදර තමයි මේ තියෙන්නේ. හත්මුතු පරම්පරාවේ කිරිකෑ මුත්තාගේ කාලයටත් එහාට යන සුදු මහත්තයලාගේ සුදු මුත්තලාගේ කාලයට අයත් කිලෝ 70ක් පමණ බර අඩි 7ක් උස අරුම පුදුම කතා කරන ඔරලෝසුවත් මෙහිදී දැක ගන්නට පුළුවන්. රුපියල් ලක්ෂ 10ක් 12ක් වටිනා පිත්තල වලින් සකස් කළ සුන්දර ඔරලෝසු අප්පුහාමි ඔරලෝසු අප්පුහාමි ඔබ එනතුරු බලා සිටින්නේ ඔරලෝසු කතාව කියන්න. ඒ නිසා ඔබ යන්න ඕන කොහෙටද? නුගේගොඩ විජයනාමේ තමයි මේ තැන තියෙන්නේ. ලොකුම ඔරලෝසු පරණම ඔරලෝසු තියෙන මහ ගෙදරක් ගැන තමයි අද මව්බිම් පුවත්පතට නිමල් අල්ගෙවත්ත මේ විදිහට ලියලා තියෙන්නේ.